පින්වතුනි, ඔය තෙරුවන් සරණයි කියලා ඔබ පතන පැතුමක් තියෙනවා නම් කෙනෙකුට මහ පුදුම පිනක් ඔය කරන්නේ. සෙත් වේවා කියන එක පින්ද නැද්ද? සාමාන්‍ය කෙනෙකුට ආශිර්වාද වේවා, සෙත් වේවා, පින්ද නැද්ද? ඒක පින් නම් තෙරුවන් සරණයි කියන එක. ඒකයි ආරාමේ අපි ඒක කියන්නේ. මේ එකක්වත් නිකන් කරන ඒවා නෙමෙයි පින්වතුනි, ආනිසංස ලක්ෂයක් තියෙන ඒවා. ඒක නිසා ඔබ බොහොම ආදරෙන් තෙරුවන් සරණයි කියලා කියන්න. මනුස්සයෙක්ගේ නිවන ඇරඹෙන එකම තැන. යෝච බුද්ධංච ධම්මංච සංඝංච සරණං ගතෝ. ඔන්න ඔතනට එන්න ඕනේ. මනුස්සයෙකුට ගොඩ යන්න නම්. අන්නේ තෙරුවන් සරණ තමයි පතන්නේ. අධිෂ්ඨාන කරන්නේ අනෙක් මිනිස්සුන්ට. ඒක මහ පුදුම පිනක්. මොකුත්ම බැරි නම් තෙරුවන් සරණයි කියන්න හම්බ වෙන හැමෝටම මේ ආරාමෙට ආවෙලා. පාර යනකොට කියන්න එපා මොකුත් අමුතු තෙරුවන් සරණයි කියන්නේ කියලා අය. නමුත් ආරාමෙට ආවට පස්සේ කවුරුත් එහෙම අහන්නේ නෑ, ඔබට ඇති වෙන්න පින් කරගත්ත හැකි. තෙරුවන් සරණයි, තෙරුවන් සරණයි, තෙරුවන් සරණයි. හදවතෙන්ම කියලා බලන්න. අන්න ජීවිතේ හැදෙනවා. ඇයි? ලොකුම ආරක්ෂාව. අර කරුමක්කාර විපාක වැඩපිළිවෙලින් මිදිලා යන්න පුළුවන් ලොකුම ආරක්ෂාව. තෙරුවන් සරණ. ඒක මේ නිකන් කට වචනයක් නෙමෙයි. ඔය ඔබට මේ ආරාමෙට ඇවිල්ලා කරන්න පුළුවන් පොඩිම දේ නේද පින්වතුනි? ඒ පොඩිම දේ කොච්චර බලවත්ද කියලා හිතලා බලන්න. තේරුණාද? ජීවිතේ හදාගන්න. කොහොම හරි ගොඩ යන්න. මේ තරුණ දරුවෝ අධිෂ්ඨාන තියන්න. ප්‍රශ්න ඇති. මතකයිනේ? ප්‍රශ්න විසඳගත් අය. ඉම්පොසිබල් වගේ දැනේ. අධිෂ්ඨාන කරන්න. දොරවල් ඇරෙනවා. කොයි වෙලාව හරි ඇරෙනවා. ඒකයි තියෙන්නේ. අධිෂ්ඨානයෙන් යන් ඉස්සරහට. හොඳයි. තෙරුවන් සරණයි.